ගිය සතියේ මම ඔයාලත් එක්ක කතා කරා කම්ප්‍රෙසර් එකට අදාළව ෆෝල්ට් 17ක්. අද අපි මේ ෆෝල්ට් 17න් පළවෙනි ෆෝල්ට් එක ගැන කතා කරමු. පළවෙනි ෆෝල්ට් එක විදිහට මම එදා කතා කරේ compressor run continuously කියන එක. ඔයාලා තාමත් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එකේ link එක තියෙනවා description එකේ පහළ. ඒ description එකේ තියෙන link එකෙන් ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ එක. ඒ වීඩියෝ එක බලලා ආවනම් ඔයාලට තේරෙයි මොනවාද මේ ෆෝල්ට් 17 කියලා. අද මේ ෆෝල්ට් 17 පළවෙනි ෆෝල්ට් එක තමයි කතා කරන්න යන්නේ. compressor run continuously කියන එක ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. ඒකේ පළවෙනි කොටස තමයි suction pressure too high. ඒක compressor එක normal running condition එකේ තියෙන pressure එකට වැඩි pressure එකක් පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලා use කරලා තියෙන refrigerant එක normal pressure එකට වැඩි pressure එකක් ඒක පෙන්නන එක තමයි suction pressure too high කියන්නේ. ඒකට මොකක්ද හේතුව කියන එක දැන් මම පැහැදිලි කරන්න. ඒකත් කොටස් දෙකකට බෙදනවා. පළවෙනි එක තමයි compressor suction or discharge valve leakage. ඒ කියන්නේ ඔයාලා දන්නවා discharge valve read එක හරි suction valve read එක හරි තමයි මේක damage වෙලා ඒ damage වුණ හින්දා compressor එක inlet gas bypass කරගෙන දුවන්නේ. ඒක තමයි මේ suction pressure too high වෙලා තියෙන්නේ. එතකොට ඔයාලා දන්නා මොකද්ද කරන්න ඕනේ කියලා. අනිවාර්යෙන් compressor එක open type හරි semi hermetic හරි compressor එකක් නම් අපිට පුළුවන් valve plate එක replace කරලා compressor එක යථා තත්ත්වයට පත් කරගන්න. හැබැයි seal type එක, ඒ කියන්නේ hermetic compressor එකක් නම් අපිට කිසිම දෙයක් කරන්න වෙන්නේ නැහැ. අනිවාර්යෙන් අපි අලුත් compressor එකකට යන්න වෙනවා. ඒ කියන්නේ compressor එක replace කරන්න වෙනවා. ඒක තමයි පළවෙනි එක. දෙවෙනි එක තියෙන්නේ compressor capacity too low in relation to load. ඒ කියන්නේ අදාළ heat load calculation එකට අදාළ නොවන ඊට වැඩිය අඩු compressor එකක් තමයි ඒකේ high කරලා තියෙන්නේ. සමහරක් විට මේක replace කරන වෙලාවට අඩු capacity එකක් high කරා වෙන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් unit එක install කරන වෙලාවෙම capacity එක අඩු එකක් high කරලා තියෙන්නත් පුළුවන්. ඉතින් ওই දෙකම වෙන්න පුළුවන්. ඒ හින්දා capacity එකට දැන් 1.5 ton නම් අනිවාර්යෙන් අපි එතන 1.5 ton එකක් high කරන්න ඕනේ. නැත්නම් 18000 B2 ඕන නම් 18000 B2 එකක් අනිවාර්යෙන් අපි high කරගන්න ඕනේ. දැන් ඒ වගේ ප්‍රශ්නයක් තමයි ඔය කියන්නේ. අදාළ ස්ථානයට අදාළ නොවන යුනිට් එකක් එතෙන් ඉන්ස්ටෝල් කරලා තියෙන එක තමයි compressor එක දිගට run වෙනවා. ඒක තමයි මේ කියන්නේ compressor capacity too low in relation to load. අපි යන් ඊළඟ එකට. දෙවෙනි එක විදිහට කතා කරන්න තියෙන්නේ suction pressure too low. ඒ කියන්නේ compressor එක off වෙන්න ඕන pressure එකට ඇවිල්ලත් compressor එක continue run වෙනවා off වෙන්නේ නැතුව. ඒකට තියෙන ප්‍රධාන හේතුව තමයි ඔය කතා කරන්න තියෙන්නේ. එතෙන්දී අපි අනිවාර්යෙන් බලන්න ඕනේ cut out setting එක. ඒ කියන්නේ අපි විසින් භාවිතා කරලා තියෙන low pressure switch එකේ cut out setting එක වැඩිපුර ප්‍රමාණයකටද තියලා තියෙන්නේ කියලා. නැත්තම් අපි ඒක හරියට ඒ ප්‍රමාණයට ගෙනල්ලා off වෙන්න ඕන ප්‍රමාණයට ගෙනල්ලා adjust කරගන්න ඕනේ. එහෙමත් නැත්තම් low pressure switch එක defective. ඒ කියන්නේ fault එකක් තියෙනවා. low pressure switch එක හරියට වැඩ කරන්න. එහෙම වුණොත් එහෙම අපිට low pressure switch එක මාරු කරගන්න වෙනවා. ඒක තමයි දෙවෙනි එක. ඊට අමතරව මම තව එකක් කියන්නම්. සමහරක් වෙලාවට thermostat එකෙන් signal එක දැන් පොඩි AC එක වගේ නම් ඔයාලා භාවිත කරලා තියෙන thermostat එකෙන් signal එක එන්නේ නැහැ compressor එකට off වෙන්න. දැන් මෙතන මේ කතා කරලා තියෙන low pressure switch එක සම්බන්ධයෙන් නම් මේක ගොඩක් භාවිත වෙන ලොකු system වලට. ඒ කියන්නේ සාමාන්‍යයෙන් 50 60 වගේ කියන්නේ 50ක 60ක ටන් 50 60 30 ඒ වගේ ලොකු යුනිට් වලට තමයි මේ low pressure cut out එකක් දාලා solenoid valve එකක් දාලා solenoid valve එක off වුණාට පස්සේ යුනිට් එක pump down වෙලා off වෙන system එකකට තමයි මේ low pressure switch එක සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ. low pressure switch එකකින් off වෙන්න. එහෙම low pressure switch freezer skid chiller skid වලටත් භාවිතා වෙනවා. freezer skid වලට නම් ගොඩක්ම භාවිතා වෙනවා. මොකද freezer skid ගොඩක් low pressure ගිහිලා තමයි off කරවන්නේ යුනිට් එක. ඒ හින්දා low pressure switch ගොඩක්ම භාවිතා වෙනවා freezer වලටත්. chiller වලටත් භාවිතා වෙනවා. සාමාන්‍යයෙන් ලොකු AC වලටත් භාවිතා වෙනවා. එහෙමත් නැත්නම් පොඩි යුනිට් වල නම් අනිවාර්යෙන් thermostat එකෙන් ඒ කියන්නේ split AC සාමාන්‍යයෙන් 5 ton 6 ton වගේ එනකොට normal thermostat එක හරහා තමයි off කරන්නේ. ඒ වෙලාවට ඔයාලා බලන්න ඕනේ compressor එක දිගට run වෙන්න තව හේතුවක් තමයි thermostat එකේ හරියට වැඩ කරන්න. thermostat එක හරියට වැඩ කරන්න. සමහරක් වෙලාවට thermostat එකේ off signal එක compressor එකේ contactor එකට එන්න නැති වෙන්න පුළුවන්. ඒ වගේ fault උත් තියෙනවා. ඒවා ඔයාලා බලන්න. ප්‍රධාන වශයෙන් මම මේ දෙකක් ගැන තමයි කතා කරේ. ඒකත් එක fault එකක් තමයි මෙතන දාලා නැති උනාට ඔයාලා ඒකත් බලන්න අනිවාර්යයෙන්. අද අපි එක compressor එක හරහා එන එක fault එකක් පිළිබඳව කතා කරා.
දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති ඇත්තටම මේ ෆෝල්ට් එක මේ විදිහට අපිට ෆීල්ඩ් එකේදී එනවද කියලා. ඔව් ඇත්තටම එනවා ඒ ෆෝල්ට් එකේ විදිහට. ඔයාලට පේනවා ඇති මේ වැල් ප්ලේට් එක. මේ වැල් ප්ලේට් එකේ සක්ෂන් රීඩ් එකක් ඩැමේජ් වෙලා තියෙන්නේ. සක්ෂන් වැල් රීඩ් එකක් ඩැමේජ් වෙලා තියෙන්නේ එක පැත්තක. ඒ වගේම ඩිස්චාර්ජ් වැල් රීඩ් එකත් ඩැමේජ් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති වැල් ප්ලේට් එක. ඔයාලට මේ ෆෝල්ට් එක මේ විදිහටම තියෙන වීඩියෝ එකක් තියෙනවා මගේ channel එකේ. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් ඒ ෆෝල්ට් එක කොහොමද අපි identify කරගන්නේ කියන එක. ඒ ෆෝල්ට් එක identify කරගන්න විදිහ ප්‍රධාන ට්‍රික්ස් කීපයක් මම ඔයාලට කියලා දෙනවා. ප්‍රධාන ට්‍රික් කීපයක්. අන්න ඒ ටික බලා ගන්න පුළුවන්. description එකේ මම වීඩියෝ එකේ link එක දාන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. මම මේ කතා කරපු ෆෝල්ට් එක ඒ විදිහට මේ යුනිට් එකේ අපිට හම්බ වෙනවා. ඒ ෆෝල්ට් එක සම්බන්ධව මම වීඩියෝ දෙකක් කරලා තියෙනවා. පළවෙනි වීඩියෝ එකෙන් කරලා තියෙන්නේ ඒ ෆෝල්ට් එක අපි කොහොමද හඳුනගන්නේ කියලා. දැන් අපි මේ කතා කරපු ෆෝල්ට් එක ඒ විදිහ මේ යුනිට් එකේ ආවට අපි හරියටම කොහොමද ඒ ෆෝල්ට් එක අඳුනගන්නේ මේකේ වැල් ප්ලේට් එකේම ලෙඩේ තියෙන්නේ කියලා. අන්න ඒක කොහොමද අඳුනගන්නේ කියන එක මම ඒ වීඩියෝ දෙක හරහා කතා කරලා තියෙනවා. පළවෙනි වීඩියෝ එකේ මම ඒක ෆෝල්ට් එක අඳුනගන්න හැටි කතා කරලා තියෙනවා. දෙවෙනි වීඩියෝ එකේදී මම වැල් ප්ලේට් එක රීප්ලේස් කරන හැටි ඔයාලට කියලා දෙනවා. ඔයාලා අනිවාර්යෙන් මගේ channel එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් කොහොමද ෆෝල්ට් එක අඳුනගන්නේ කොහොමද වැල් ප්ලේට් එක රීප්ලේස් කරගන්නේ කියන එක. ඔයාලා යන්න channel එකේ වීඩියෝ දෙකම තියෙනවා. මම පළවෙනි වීඩියෝ එකේ link එක description එකේ දාලා තියන්නම්. එතනින් ගිහිල්ලත් ඔයාලට බලන්න පුළුවන්. එහෙම නැත්නම් channel එකට ගිහිල්ලා බලන්නත් පුළුවන්. අද අපි එහෙනම් කතා කරා පළවෙනි ෆෝල්ට් එක compressor run continuously කියන එක යටතේ. ඒ වගේම ඒ ෆෝල්ට් එක කොහොමද අඳුරගන්නේ කියන එකත් කතා කරා. ඔයාලා තාමත් මගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම like කරන්න. ඔයාලට මොකක් හරි මේ සම්බන්ධව මොකක් හරි පැහැදිලි කිරීම සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න පුළුවන්. කමෙන්ට් එකක් දාලා අහන්න. මම ඒකට පිළිතුරු දෙන්නම්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්වත් බලන්න share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් මම ඉස්සරහට ඔයාලට අරන් එන්නම් ප්‍රැක්ටිකල් වීඩියෝ එකකුත්. ඒ වගේම ඊළඟ ෆෝල්ට් එක පිළිබඳවත් මම කතා කරනවා. අද කතා කරපු ෆෝල්ට් එක compressor run continuously. ඊළඟ ෆෝල්ට් එකත් මම කතා කරනවා ඊළඟ දවසේ. ෆෝල්ට් 17ම මම එකින් එක මේ වගේ අරගෙන ඔයාලට පැහැදිලි කරන්නම් ප්‍රැක්ටිකල් උත් එක්කම. ප්‍රැක්ටිකල් වර්ක් ටිකත් මම ඔයාලට එක දිගට ඒ විදිහටම පැහැදිලි කරගෙන යනවා. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැමදාම වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා මම. එහෙනම් සුබ දවසක් ඔයාලා හැමෝටම මං ගිහිල්ලා එන්න ඊළඟ සතියේදී ඊළඟ ෆෝල්ට් එක. ඒ කියන්නේ දෙවෙනි ෆෝල්ට් එක කම්ප්‍රෙසර් හරහා ඇතිවිය හැකි දෙවෙනි ෆෝල්ට් එක පිළිබඳව මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලා ඔක්කොම මේ වීඩියෝත් එක්ක එකතු වෙලා ඉඳී කියලා මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් ගිහිල්ලා එන්න සුබ දවසක් ඔයාලට.